Hi guys, Tech Simple Easy. අද මම කියලා දෙන්න යන්නේ ඔයාලට මේ BlueStack install කරන හැටි. BlueStacks මොකද BlueStacks කියන්නේ? BlueStacks කියන්නේ emulator එකක්. ඇත්තටම මේකෙදි කරන්නේ Android apps නැත්නම් Android phone එකේ වා use කරන වගේ smart phone එකේ use කරන applications වාට වගේ Windows PC එකේ run කරන්න පුළුවන් වෙනවා. අපි බලමු මේ BlueStack use කරගෙන කොහොමද Windows PC එකේ Android app එකක් run කරන්න කියලා. තවත් මේ වගේ emulators ඉස්සරහට මම කතා කරන්න බලාපොරොත්තු වෙනවා. අද මම කතා කරන්නේ BlueStack ගැන. ඔව් guys, මේක download කරගන්න ඔයාලට තියෙන්නේ Google Chrome එක open කරලා BlueStack කියලා type කරන්න විතරයි. එතකොට මේ විදිහට BlueStack කියන website එකට link එක එනවා. ඒක ඔයාලා click කරලා ඒක තුලට ගියාම ඔයාලට තියෙනවා මේ BlueStack 5 කියන එක තමයි latest version එක. මේක download කරගන්න පුළුවන්. එතකොට මම මේකට මේ link එක මගේ description bar එකේ දාලා දිනවා. ඒ වගේම මේ BlueStack run කරන්න ඔයාලට ඕන කරන minimum requirements වගේ PC එකේ minimum requirements මොනවද කියලා මම description එකේ ලියලා දිනවා. ඔයාලා ඒක යුක්තක් බලලා ඊට පස්සේ තමයි ඔයාලට මේ BlueStack install කරන්න පුළුවන්ද බැරිද කියන එක තීරණය කරන්න වෙන්නේ. අපි එනම් බලමු. මෙතන download BlueStack කියන එක දිනවා. ඒක click කරාම මේ විදිහට MB එක file එකක් download වෙනවා. අපි ഇതിനെ click කරන්න. එතකොට guys ඒ විදිහට වාගෙන් අහන administration right මේක install කරන්න ඉස්සෙල්ලා අහන්න තියෙන මෙතන මේ විදිහට install කරන්න තමයි. එතකොට MB 393ක් download වෙනවා. අපි බලමු මොකද මේකෙන් කොච්චර වේගකින් download කරගන්න පුළුවන්ද කියලා. ඇත්තටම මගේ MB 393 විනාඩියක තුල download වෙනවා කියලා තමයි කියන්නේ. එතකොට guys ඒක එහෙම next කරාම මේ විදිහට install වෙගෙන යනවා automatically. අපි බලමු මේක install වෙන්න කොච්චර වෙලාවක් යනවද කියලා. මගේ PC එක නම් එච්චර වෙලාවක් යන පාටක් නැහැ. ඔයාලගේ system requirements එක තමයි ඒක ගොඩක් වෙලාවට depend වෙන්නේ. ඔව් guys ඒක install වෙලා ඉවරද මේ විදිහට තමයි මේක launch වෙන්නේ. ඉතින් guys මේ වගේ interface එකක් වල බලා ගන්න පුළුවන් BlueStack එක install කරාම මේක නිකම්ම ඔයාගේ Android smartphone එක වගේම තමයි පේන්නේ. එතකොට ඔයාලට මෙතනින් පුළුවන් Play Store එකට ගිහිල්ලා Play Store එකට login වෙන්න ඔයාගේ username password දීලා ඊට පස්සේ දැන් ඔයාගේ Android phone එකේ තියෙන apps ටිකම ඔයාලට ඕන නම් මේක install කරලා desktop එකකින් use කරන්න පුළුවන්. එතකොට guys මේ විදිහට ඔයාලට පුළුවන් ඔයාගේ Google Play එකට sign in වෙන්න ඔයාගේ Gmail account එකකින්. එතනට ඔයාගේ email address එක දීලා එතකොට guys මේ විදිහට අපි log වුණාට පස්සේ මේ App Store එක අපේ phone එකේ විදිහට මේකේ view කරන්න පුළුවන්. ඔයාලා තියෙනවා කැමති game එකක් නැත්නම් ඔයාලට කැමති software එකක් app එකක් ඕනම දෙයක් මේකේ download කරගන්න පුළුවන්. සහ ඒ app එක run කරන්න පුළුවන්. එතකොට මෙතනදී මම ඔයාලට ඇත්තටම කියනවා BlueStack කියන්නේ free දෙන emulator එකක්. එතකොට ඒ free emulator එකෙන් ඇත්තටම අපිට ගොඩක් දේවල් කරගන්න පුළුවන් games නැත්නම් එතකොට apps ඕනම Android app එකක් වාට PC එකේ run කරනවා නම් use කරන්න පුළුවන් හොඳ emulator එකක් තමයි මේ BlueStack කියන්නේ. එතකොට අපි හිතමු software developer කෙනෙක් කියලා. එහෙමනම් ඔයා Android software developer කෙනෙක් නම් ඔයාට ඒක run කරන්න උනත් මේ BlueStack use කරගෙන කරන්න පුළුවන්. හැබැයි තව දෙයක් කියන්න ඕන මේ BlueStack එකේ තියෙන එක failure එකක් තමයි මේකට ගොඩක් memory එක ඕන. මොකද හේතුව RAM එක මම කියන්නේ memory එක කියන්නේ RAM එක ගැන මම කතා කරන්නේ. මොකද හේතුව මේක run කරනකොට ඔයාගේ machine එක slow වෙන්න පුළුවන් අවස්ථා වැඩි. ඒක හින්දා තමයි අනිවාර්යයෙන්ම system requirements check කරන්න ඕන. මම system requirements ඔයාලට මේ විදිහට display එකේ පේන්නත් දාන්නම්. එතකොට මේ system requirements ටික මම description එකේ දාලා දිනවා. ඔයාලා description එක උත් බලලා ඔයාගේ PC එකට මේ system requirements නැත්නම් minimum system requirements තියෙනවා නම් විතරක් මේ BlueStack install කරන්න. එහෙම නැති වුණොත් එහෙම පොඩ්ඩක් ඔයාට machine එකේ නැත්නම් මේ app එක run කරද්දී slowness එකක් තේරෙන්න පුළුවන්. මම හිතනවා ඔයාලට දැන් මේ BlueStack කියන app එක ගොඩක් වැදගත් දෙයක්. ඔයාලා මේක use කරලා ඔයාලට එන ගැටලු මොන හරි තියෙනවා නම් comment section එකේ දාන්න. මම ඔයාලට නිකන් example එකක් විතර පොඩි app එකක් install කරලා පෙන්නන්නම්. අපි කවුරුත් දන්න Candy Crush. මේ වගේ විතරට ආවම ඔයාලට පුළුවන් මෙතන install button එක ඔබන්න.
මේක මේ විදිහට ඉන්ස්ටෝල් වෙලා තියෙන්නේ. ඔයාලට තියෙන ඕපන් කරා නම් මේක නිකන් ෆෝන් එකේ වගේම ගේම් එක බ්ලූස්ටැක් කරනවා. ඒතර guys මේ විදිහට Candy Crush එක ඕපන් වුණා. ඔයාගේ ෆෝන් එකේ වගේම මෙතන ප්ලේ බටන් එක ක්ලික් කරලා මේ විදිහට ෆෝන් එකේ වගේම මවුස් එක යූස් කරගෙන ඔයාලට ප්ලේ කරන්න පුළුවන් මේ ගේම් එක. ඒතර ඔයාලට දැන් මේ වගේ Candy Crush වගේ ගේම්ස් යූස් කර ගේම් දැන් ඔයාලට මේ වගේ පොඩි පොඩි ගේම්ස් එතකොට PC එකේ නැත්නම් ෆෝන් එකේ Android ෆෝන් එකේ ප්ලේ කරපු ගේම්ස් ඔක්කොම PC එකේ ප්ලේ කරන්න පුළුවන්. මම හිතනවා ඔයාලට මේ ගැන යම්කිසි අවබෝධයක් ඇති වෙන්න ඇති කියලා කොහොමද ඇප් එක ඩවුන්ලෝඩ් කරගන්නේ කියලා. මේක ෆෝන් එක වගේම තමයි කිසිම වෙනසක් නැහැ. ඔයාලට තියෙන App Store එකට ගිහිල්ලා ඔයාලට අවශ්‍ය ඇප් එක සර්ච් කරලා ඉන්ස්ටෝල් කරගෙන ඒක යූස් කරන එක තමයි. එකම වෙනස කරලා තියෙන අපි ටච් කරන වෙනුවට අපි මවුස් කර්සර් එකෙන් තමයි මේ වැඩ ඔක්කොම කරන්නේ. ඊට අමතරව ඔයාලට මේකට ජොයිස්ටික් එකක් නැත්නම් කීබෝඩ් එකක් එහෙම ප්ලග් කරගෙනත් යූස් කරන්න පුළුවන්. ඔයාලට මොනවා හරි මේ ගැන ප්‍රශ්න තියෙනවා නම් ප්‍රශ්න ඇති වුණොත් මොනවා හරි මේ බ්ලූස්ටැක් එක යූස් කරනකොට අනිවාර්යයෙන්ම ඔයාලා කමෙන්ට් සෙක්ෂන් එකේ දාන්න මම කිව්වා වගේ මම ඊට රිවිව් කරලා ඔයාලට රිප්ලයි එකක් දෙන්නම්. ඔව් ගයිස් එතකොට ඔයාලට මේ ගේම් එකෙන් බෑක් වෙන්න ඕන නම් මෙතන සයිඩ් බටන් එකේ තියෙන බෑක් කියන බටන් එක මේක තනිකරම ඔයාගේ ෆෝන් එක වගේම තමයි ටූල් බාර්ස් ටික තියෙන මේ දකුණු පැත්තේ for example බලොත් මෙතන මේ තියෙන home button එක මේක ක්ලික් කරාම home එකට යනවා. ඒ වගේම ඊට පල්ලෙහාන් තියෙන ඔයාගේ recent tabs මේ විදිහට open කරලා දිනකට මෙහෙම ආපහු යන්න පුළුවන්. ඒ වගේම back button එකෙන් ඔයා කරපු දේ ආපස්සට යන්නත් පුළුවන්. එතකොට ඒ විදිහට උදේට take a screenshot මේක screenshot එක ගන්න පුළුවන්. ඒ වගේම sound එක අඩු වැඩි කරන එක game controls කොහොමද setup කරගන්නේ. ඒ වගේම APK ෆයිල් එකකින් කොහොමද app එකක් install කරලා බලන්නේ. ඒ වගේ මේකේ තනිකරම ෆෝන් එකේ විදිහටම තමයි menu bars ටික තියෙන්නේ. okay guys උගර අපි එහෙනම් බලමු ඉස්සරහදී මේකේ තව අපිට මොනවා හරි ඔයාලට ගැටලු තියෙනවා නම් ඔයාලා මගේ comment section එකේ දාන්න. තව bluestack වීඩියෝ එකක් නැත්නම් මේ bluestack ගැන වීඩියෝ එකක් කරන්න වේද කියලා බලමු ඔයාලගේ comments review කරාට පස්සේ. ඊට අමතරව මම දැන් මේ වීඩියෝ එකට පස්සේ තව බලාපොරොත්තු වෙනවා තව emulators දෙක තුනක් ගැන කතා කරන්න. ඒකින් ඔයාලට ඒ emulators ගැන දැනගන්න ඕන නම් තාම මගේ channel එකට subscribe කරලා නැත්නම් subscribe කරලා ඒ වගේම මේ වීඩියෝ එකකින් ඔයාලට උදව්වක් වුණා නම් like button එක click කරලා යන්න. අපි නම් තවත් මේ වගේ වීඩියෝ එකකින් හමු වෙමු.